සුබම සුබ නව වසර ප්‍රාර්ථනා කරමින් මගේ ටාෂි අප්ලයන්ස් වල පළවෙනි සේල් එක ඉදිරිපත් කරනවා. අංක 1 ඇග්ලොනිමා මගේ මදර් ප්ලාන්ට් එකක් මේ තියෙන්නේ. හරිම ලස්සනයි බලන්න. මේ වගේ පුළුවන් ඔයාලට මෙතන තියෙනවා තව පඳුරු තුනක්. එකක් රුපියල් 600 ගානේ දෙනවා. මේ මදර් ප්ලාන්ට් එක වගේ ඒ වගේ පැල කඩලා ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. බලන්න කලර්ෆුල් වෙලා තියෙනවා. හරිම ලස්සනයි, පිළිවෙලයි. ඊළඟට අංක 2. අංක දෙකේ තියෙනවා පඳුරු හතරක් තියෙනවා. එකක් රුපියල් 600යි. පොඩි පැල දෙකක් රුපියල් 300 ගානේ දෙන්න පුළුවන්. තව පොඩි පැලයක් තියෙනවා රුපියල් 200යි. අංක 3 පඳුරු තියෙනවා තුනක් 600 ගානේ. එක පොඩි පැලයක් තියෙනවා රුපියල් 300යි. එතන පැල දෙකක් තියෙනවා. එක පොඩි පැල. පුංචිම ඒවා දෙකක්. ඒ අංක 4 පඳුරු දෙකක් තියෙනවා. පොඩි පැල දෙක දෙක තියෙන්නේ. එතන රුපියල් 300 ගානේ දෙනවා මං ඒවත් ඔයගොල්ලන්ට. ඉතින් මේ පැල ඔයගොල්ලන්ට ඇග්ලොනිමා නිවස තුල ඉර එළිය වැටෙන තැනක් හොයලා එතන ලස්සනට තියාගන්න පුළුවන්. වැරැන්ඩා එකක වගේ හදාගන්නත් පුළුවන් ලස්සනට. ඉතින් කැමති නම් අදම ඔයගොල්ලෝ ඉල්ලුම් කරන්න. ඔයාලට මේ පැල අවශ්‍ය නම් මගේ ටාෂියා ප්ලාන්ට් WhatsApp අංකයට කතා කරන්න. කුරියර් පහසුකම් තියෙනවා.